අද වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක ෂෙයා කරන්න යන්නේ ඔයාගේ ස්ටඩි නෝට්ස්, ලෙක්චර් නෝට්ස්, එහෙම නැත්නම් ඔයා ඩිග්‍රී එකකට වගේ කරපු රිසර්ච් පේපර්ස්, එහෙම නැත්නම් ඔයා කරපු ප්‍රොජෙක්ට් රිපෝට් එකක් මේ මොකක් හරි ඩොකියුමන්ට් එකක් ඔයා ගාව තියෙනවා නම් ඔන්න ඔයාට ඒ ඩොකියුමන්ට්ස් සේල් කරලා ඔයාට යම්කිසි මුදලක් උපයන්න පුළුවන් අවස්ථාව හම්බ වෙන ප්ලැට්ෆෝම් එකක් ගැන. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ ඔයා මේ විදිහේ ස්ටුඩන්ට් කෙනෙක් නම්, එහෙම නැත්නම් යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නම්, ඉස්කෝලේ යන ස්ටුඩන්ට් කෙනෙක් නම් මේ කාට වුණත් හොඳ මුදලක් හොයාගන්න පුළුවන් හොඳ අවස්ථාවක් ගැන තමයි මම අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් විශේෂයෙන්ම ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාට ඉගෙන ගන්න ගමන් හොඳ මුදලක් උපයා ගන්නත් මේ හරහා අවස්ථාව හම්බ වෙනවා. ඉතින් ඔයා දන්නවා අපි මේ වෙද්දි මොකක් හරි කෝස් එකක් කරත්, ඉස්කෝලේ ගියත්, යුනිවර්සිටි එක ලෙක්චර් එකකට ගියත් අපි අනිවාර්යෙන් අපි නෝට් එකක් ලියා ගන්නවා. ඒ විතරක් නෙමෙයි අපිට ඩොකියුමන්ට්ස් හම්බ වෙනවා. අපි එක විදිහේ ඩොකියුමන්ට් ක්‍රියේට් කරනවා, රිසර්ච් පේපර්ස් හම්බ වෙනවා. ඉතින් මේවා අපි ස්ටඩීස් ඉවර වුණාට පස්සේ මේවා අපි ආයෙ අල්ලන්නේවත් නැහැ. මේවා නිකන් ඔහෙ දාලා තිනවා. ඉතින් අන්න ඒ ඩොකියුමන්ට්ස් ඔයා දන්නවද ඔයාට සේල් කරලා හොඳ මුදලක් උපයන්න පුළුවන් කියලා. ඉතින් අන්න ඒ වගේ ඩොකියුමන්ට්ස් දැන් නිකන් තියන් ඉන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් මේ දේවල් මෙන්න මේ මම අද කියන දෙන ප්ලැට්ෆෝම් එකට අප්ලෝඩ් කරලා ඔයාට හොඳ මුදලක් හොයාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් දෙනෙක්ට වැදගත් වෙයි කියලා. අනිවාර්යෙන් ඔයාගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. මොකද මේකෙන් කාට හරි හොඳ ප්‍රයෝජනයක් ගන්න පුළුවන් නිසා. ඉතින් වීඩියෝ යන්න කලින් මම ඔයාලට මතක් කරනවා ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයා වීඩියෝ එක ඉවර වෙනකන් එන්න කියලා මම ඔයාලට මතක් කරනවා. මොකද ඔයා වීඩියෝ එක ඉවර වෙනකන් හිටියොත් එහෙම ඉගෙන ගන්න ගමන්ම ඔයාලට passive income එකක් හදා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි මම අද වීඩියෝ එකෙන් ඔයත් එක්ක share කරගන්න යන්නේ. ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මේ Studypool කියන platform එක ගැන. ඉතින් මේ platform එකට ඔයාලට ලේසියෙන් studypool.com කියලා ගහුවොත් එහෙම enter වෙන්න පුළුවන්. ඉතින් මෙයාලගේ මූලික වශයෙන් කරන්නේ online global tutoring platform එකක් විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් මෙයාලා launch කරලා තියෙන්නේ ලෝකේ වටේම ඉන්න students ලට high quality on demand learning materials සහ experience එකක් දෙන අරමුණින්. ඉතින් මේක විශේෂයෙන්ම පුළුවන් students ලට එයාලට අවශ්‍ය කරන tutorials, ඒ වගේම එයාලට අවශ්‍ය කරන lecture notes වගේ additional දේවල් ගොඩාක් ගන්න පුළුවන් අවස්ථා මෙන්න මේ platform එකෙන් යාලා globally අරන් දීලා තියෙනවා. ඉතින් මේ platform එකත් එක්ක මේ වෙද්දි ස්ටුඩන්ට්ස්ලා මිලියනකට වඩා එකතු වෙලා ඉන්නවා. ඉතින් මේ මිලියනයක් දෙනා ඔයාගේ ડોකියුමන්ට් ගන්න බලාගෙන මෙන්න මේ platform එකේ ඉන්නවා. ඉතින් ඒ නිසා ඔයාගේ ડોකියුමන්ට්ස් quality වෙන තරමට සහ ඔයාගේ ડોකියුමන්ට්ස් හොඳ lecture note, හොඳ quality එකට පිටිවලට හදපු lecture notes එහෙම ආගාව තියෙනවා නම් ඔන්න ඔයාට හොඳ අවස්ථාවක් තියෙනවා ඔයාගේ lecture notes උත් ඒ අවශ්‍ය කරන ස්ටුඩන්ට්ස්ලාට sell කරන්න. ඉතින් අපිට සයිට් එකට ආපු ගමන් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාලා මේකේ කියලා තියෙනවා earn money by selling study documents කියලා. ඉතින් ඔයාලට මේකෙන් ලේසියෙන් ඔයාගේ study documents මෙන්න මේ සයිට් එකට අප්ලෝඩ් කරලා ඔයාට passive income එකක් හදා ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඔයා මොකක් හරි document එකක් මේකට අප්ලෝඩ් කරාට පස්සේ ඒක approve වුණොත් එහෙනම් මේක quality document එකක් නම් සහ original document එකක් නම් ඔන්න ඔයාට ඔයාගේ ඩොකියුමන්ට් එක ඩවුන්ලෝඩ් කරන හැම පාරම ඔයාට $10ක් හම්බ වෙනවා. ඉතින් ඔයාගේ ඩොකියුමන්ට් එක කවුරු හරි කැමති නම් එයා ඒක ඩවුන්ලෝඩ් කරොත් ඔයාගේ ඩොකියුමන්ට් එකට $10ක් හම්බ වෙනවා. ඉතින් ඔයාට කැමති ප්‍රමාණයක් ඕනම තරම් පිරිසකට ඔයාගේ ඩොකියුමන්ට් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් එහෙම මේකේ টপ රේටඩ් කට්ටිය ඉන්නවා. එයාලා මාසෙකට $5000ක් වගේ හොයනවා. ඉතින් ඔයාට පේනවා ඇති මේකේ දකුණු පැත්තට ආවොත් මේ টপ earnersලා ගත්තාම ඔයාට පේනවා $94000ක් හොයපු එක්කෙනෙකුත් ඉන්නවා টপ earner කෙනෙක් විදිහට. ඉතින් මුලින්ම බලමු මේක කොහොමද මේකේ platform එකට අපි එකතු වෙන්නේ කියන එක. ඉතින් මේක හරිම ලේසි. ඔයාට ලේසියෙන්ම මේකේ sign up කියන එක ක්ලික් කරලා ඔයාට අලුතෙන් account එකක් හදා ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාගේ Google account එක use කරලා ලේසියෙන්ම sign up වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ලේසියෙන්ම මේකට sign up වුණාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට මේ platform එකට එන්න වෙන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත profile එක. මෙන්න මේ විදිහට profile එක අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට අපේ ප්‍රොෆයිල් එකට ආවට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා මෙන්න මෙතන sale docs කියලා එකක් තියෙනවා. මෙන්න මේ sale docs කියන එක ක්ලික් කරගත්තාම ඔයාගේ documents මෙන්න මෙතනින් අප්ලෝඩ් කරගන්න පුළුවන්. right? ඊට පස්සේ මෙන්න මේ විදිහට ක්ලික් කරගත්තාම මෙන්න මේ වගේ window එකක් තමයි ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් අපි බලමු මේකේ මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් මේක ආපු ගාම ඔයාලට පේනවා top ඉස්සල්ලා වගේම top earnersලා අපිට පේනවා. ඊළඟට මෙන්න මෙතෙන්ට ආවට පස්සේ මෙතන මෙයාලා අපිට මෙන්ෂන් කරලා තිනවා what to upload කියලා. ඉතින් අපිට මෙන්න මෙතෙන්ට අප්ලෝඩ් කරන්න පුළුවන් අපේ quiz එකක්, exam papers, old assignments, class notes,
මේ ඕන දෙයක් මේකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් ඕන ලැන්ග්වේජ් එකකින් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාලට සිංහලෙන් වුණත් අප්ලෝඩ් කරන්න පුළුවන් හැකියාව මේකේ හම්බ වෙනවා. ඉතින් විශේෂයෙන්ම ඔයා අපි හිතමු ඔයා මොකක් හරි සබ්ජෙක්ට් එක ඔයා යුනිවර්සිටි එකේ මොකක් හරි සබ්ජෙක්ට් එකක් ඉගෙන ගන්න කෙනෙක් කියලා. ඉතින් ඒකට අදාළව ඔයාලට quiz, exam papers, all assignments ඒ වගේ දේවල් ගොඩාක් මේකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම ඔයා ඒ ලෙක්චර් එක වෙලාවෙ ලියා ගන්න නෝට්ස් ඔයා පිළිවෙල විශේෂයෙන්ම ඔයා පිළිවෙලකට නෝට්ස් ලියන කෙනෙක් නම් ඔන්න ඔයාගේ නෝට්ස් පවා ෆොටෝ ගහලා ලස්සනට හදලා මෙන්න මේකට ෂිප් ෆයිල් එකක් විදිහට අප්ලෝඩ් කරන්න පුළුවන් හැකියාව මෙන්න මේ platform එකකින් ඔයාට හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ආවට පස්සේ මෙයාලා මෙතන කියලා තියෙනවා ඔයාගේ ડોකියුමන්ට් එක කවුරු හරි බැලුවොත් එහෙම ඔයාට ඒ වෙලේම $10ක් ඔයාගේ account එකට හම්බ වෙනවා. ඉතින් මේක මල්ටිපල් ඩොකියුමන්ට්ස් අප්ලෝඩ් කරන්න ඕනේ. ඔයා එකපාරක් ඩොකියුමන්ට් එක අප්ලෝඩ් කරාම ඔයාගේ ඩොකියුමන්ට් එක ඕන කෙනෙක්ට බලන්න පුළුවන්. ඒ වගේම මේ බලන කට්ටිය ඩවුන්ලෝඩ් කරන ගානට ඔයාට $10ක් හම්බ වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාට පුළුවන් මෙන්න මෙතෙන් ආවට පස්සේ ඔයාට පේනවා පහලින් මෙන්න මෙතනින් තමයි ඔයාගේ ෆයිල් අප්ලෝඩ් කරන්න තියෙන්නේ. මම මෙතන මේ වෙලාවේ මම කරපු රිසර්ච් එකක් තියෙනවා. මගේ MSc එකට කරපු රිසර්ච් එක මම මේ විදිහට අරගෙන මම මේක මෙතෙන්ට මේ විදිහට අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ පොඩි වෙලාවකදී මේ විදිහට අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ මම මේක ඕකේ කරගන්නවා. ඕකේ කරගත්තට පස්සේ ඔයාට ඔයාගේ ડોකියුමන්ට් එක මෙන්න මේ විදිහට ප්‍රොසෙසින් කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේක ප්‍රොසෙස් වෙන්න මෙයාලා රිවිව් කරනවා. මෙයාලා මේක කියලාම තියෙනවා. මෙන්න මේකට රිවිව් ටයිම් එකක් යනවා. ඉතින් අඩුම පැය මෙයාලා කියන විදිහට පැය 24ත් 48 අතර වෙලාවකදී මෙන්න ඇතුළතදී මෙන්න මෙයා මේක අපිට රිවිව් කරලා අපිට එවනවා. ඉතින් එහෙම රිවිව් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේකෙන් මුදල් උපයන්න. ඉතින් මේකේ මෙයාලා කියලා දිනවා ඔයාලට පේනවා accepted file extensions කියලා ඔයාලට PNG විදිහට, JPG විදිහට, zip විදිහට, TIFF doc විදිහට, PDF text විදිහට, word document එකක් විදිහට, PPT එකක් මේ ඕන විදිහට zip file එකක් විදිහට ඔයාට ඔයාගේ documents මෙතනට upload කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම ඔයා document එකක් upload කරනවා නම් අනිවාර්යෙන් ඔයා document එක upload කරන එකේ නම මෙතන පැහැදිලිව දාන්න. ඉතින් අපි උදාහරණයක් විදිහට ඔයා research ඔයා lecture notes ඔයාගේ upload කරනවා නම් ඔයාට පුළුවන් මේ lecture note ටික ෆොටෝ ගහලා ලස්සනට හදලා ඒක zip file එකක් කරලා ඒ zip file එකට ඔයාගේ lecture note අදාළ වෙන subject එක දාලා මෙන්න මෙතනින් upload කරන්න. ඉතින් අප්ලෝඩ් කරලා පස්සේ මෙයාලා රිවිව් කරනවා. රිවිව් ටයිම් එක ගියාට පස්සේ ඔයාට අප්‍රූවල් එක හම්බුනාට පස්සේ ඔයාට පුළුවන් ඒ හරහා මුදල් උපයන්න. ඉතින් මෙයාලා ඔයාට ගයිඩ්ලයින්ස් දීලා තියෙනවා කොහොමද ඔයාගේ ડોකියුමන්ට් එක හදා ගන්න ඕන කියන එක. ඉතින් ඔයාට මෙන්න මේක බලලත් ඒ ගැන අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් මම මේකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඔයාට එතනින් click කරලා මෙන්න මේකට ඇවිල්ලා check කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ තමයි මේකේ මුදල් ලබා ගන්න හැටි. ඉතින් මේ platform එකෙන් ඔයාට officially ඕන විදිහකට withdraw කරන්න පුළුවන්. විශේෂයෙන්ම PayPal එක, Payoneer ඒ වගේම direct bank deposit එකක් උනත් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් direct bank deposit එක නම් ටිකක් කල් වෙනවා. සතියක් වගේ කාලයක් යනවා මම දන්න විදිහට. අනිත් ඒවා නම් ඉක්මනට ඔයාලට සාමාන්‍ය විදිහට කරගන්න පුළුවන්. ඉතින් මේ ඕන විදිහකට ඔයාලට money withdrawal කරන්න පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. ඒ වගේම මේ globally student ලා මිලියන් වලට වඩා use කරන platform එකක් තමයි මේ Studypool කියලා කියන්නේ. ඉතින් මම අද කතා කරේ මෙන්න මේ platform එක ගැන. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ platform එක ගැන? අනිවාර්යෙන් ඔයා try කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක බලලා මෙන්න මේකේ ඔයාගේ lecture note upload කරන්න, ඔයාගේ document upload කරන්න. ඉතින් ඔයා දන්නා මේ විදිහට degree එකක් කරන කෙනෙක් නම් කරපු කෙනෙක් නම් ඔයාගේ degree එක academic එක ඉවරනට පස්සේ ඔයාගේ lecture note ඔයා විසික් කරලා දානවා. ඔයා කරපු project මහන්සි වෙලා කරපු project වල report, මහන්සි වෙලා කරපු researcher project, researcher report මේ ඔයා විසික් කරලා දානවා. ඔයාට පස්සේ ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ කියලා හිතලා. ඉතින් අන්න ඒක අපරාධයක් ඔයා ගොඩක් මහන්සි වෙලා කරන දේවල්. ඉතින් අන්න ඒ වගේ ඔයා මහන්සි වෙලා කරපු දේවල් වලට value එකක් ගන්න පුළුවන් හොඳ platform එකක් තමයි මේක. ඉතින් ඒ වගේම ඔයා මේ වෙද්දි තාම studies කරන කෙනෙක් නම් ඔන්න ඔයාට හොඳ motivation එකක් තියෙනවා. ඔයාට ඉගෙන ගන්න ගමන් මුදලක් හොයන්න පුළුවන්. ඔයා මහන්සි වෙලා ඔයාගේ ඉගෙනීම් කටයුතු කරොත් එහෙම මහන්සි වෙලා ඔයාගේ research එක, project reports, ඒ වගේම ඔයා lecture note වගේ දේවල් ලියාගද්දී, ඉස්කෝලේ note වගේ දේවල් ලියාගද්දී හරි ලස්සනට පැහැදිලිව ලියාගෙන තියාගත්තොත් ඔන්න ඔයාට මේකට අප්ලෝඩ් කරලා හොඳ මුදලක් හොයන්න පුළුවන් අවස්ථාවක් මේක කරා හම්බ වෙනවා. ඉතින් ඔන්න ඔයාට හොඳ මොටිවේෂන් එකක් තියෙනවා. ඉතින් try කරලා බලන්න අනිවාර්යයෙන්ම. ඉතින් ඒ වගේම මතකතුව
මේ වීඩියෝ එක ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න. මේක කාට හරි වැදගත් වෙයි. ඒ වගේම මේ ගැන හිතන දේ අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයා මේ වගේ කන්ටෙන්ට් වලට කැමති නම් අපි අලුත් වීඩියෝ එකක් අරන් එනකම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.